Lanka. iBoan Techzone Lanka YouTube channel එක අදත් ඔබව ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ මේ ඔබට දක්නු ලැබෙන්නේ ඉතාමත් පැරණි රේඩියෝ එකක්. එහෙම නැත්නම් රේඩියෝ එක ටියුනර් එකක්. මේ ස්ටීරියෝ වර්ගයේ එකක්. මෙය NEC ඉලෙක්ට්‍රොනික ආදියෙන් තමයි නිෂ්පාදනය කර තිබෙන්නේ. මේ අත්‍ය වශයෙන්ම ජපානයේ නිෂ්පාදනය කරන ලද උපකරණයක්. විශේෂයෙන් මෙවැනි උපකරණ දැන් අවුරුදු 10කට පමණ පෙර විශාල වශයෙන් මෙවැනි උපකරණ භාවිතා කිරීම සිදු වුණත් වර්තමානයේදී මේ ආකාරයේ විශාල උපකරණ භාවිතා වන්නේ නැහැ. මොකද මෙම උපකරණ භාවිතා කිරීමට ඉතාමත් විශාල ඉඩක් අවශ්‍ය වෙනවා. වර්තමානයේ දක්නට ලැබෙන උපකරණ මේ වගේම ඉතාමත් කුඩාවට සකස් කර තිබෙනවා. නමුත් මේ ආකාරයේ උපකරණ ඉතාමත් හොඳින් තවමත් ක්‍රියාත්මක කරන ආකාරය තමයි ඒවා සකස් කර තිබෙන්නේ. විශේෂයෙන් කිව යුතුයි මෙම උපකරණය පවා මම තාමත් අලුත් වැඩියා කිරීමකින් තොරව තමයි භාවිතා කරන්නේ. ඔබට මේ වීඩියෝව දිගටම බැලීමේදී පෙන්වනවා ඇති මෙහි අභ්‍යන්තරයේ විචල්්‍ය දායකත්වයක් තිබෙනවා. එය යාන්ත්‍රික ක්‍රමයකින් තමයි ක්‍රියාත්මක වන්නේ. මෙහි මේ මීටර එහෙම නැත්නම් සේවා අපට ලබා ගැනීමට එහි සුවිචය කරකවූ විට අදාළ විචල්්‍ය දායකත්වය යාන්ත්‍රික උපක්‍රමයන් මගින් විචලන වීමට සලස්වා තිබෙනවා. විශේෂයෙන් කිව යුතුයි මෙම NEC ඉලෙක්ට්‍රොනික තාක්ෂණික ආයතනයේ උපකරණ ඉතාමත් හොඳින් සහ ක්‍රමවත්ව සකස් කර තිබෙනවා. ජපානයේ නිෂ්පාදිත මෙම ටියුනරය අපට එම අවස්ථාව ඉතාමත් හොඳින් නිරූපණය කර පෙන්වනවා.
මේ ඔබට පෙන්නම ඇති low pass filters සහ high pass filters මෙහි පැහැදිලිව පෙනෙනවා. ඒ ඔබටම වීඩියෝව පරීක්ෂා කිරීමේදී දක්නට ලැබේ. අත් වශයෙන්ම මෙවැනි උපකරණ දැන් නම් අපිට අලුත්වැඩියා කිරීමට ලැබෙන්නේ නැහැ. නමුත් ආධුනික ශිල්පීන්ට මේ ආකාරයේ වීඩියෝවක් හෝ දැක බලා ගැනීම ඉතාමත් වටිනවා. මොකද මෙවැනි උපකරණ දැන් අපට අලුත්වැඩියා කිරීමට ලැබෙන්නේ නැහැ. නමුත් ඒ කාලේ අපිට නම් මෙවැනි උපකරණ ඉතාමත් නිතරම වාගේ ලැබුණා. ඒ නිසා මෙවැනි විද්‍යුත් උපකරණ අලුත්වැඩියා කිරීමෙන් අපිට ඒ කාලේ විශාල අත්දැකීම් රාශියක් ලබා ගැනීමට හැකියාව ලැබුණා. ඔබට යම් හේකින් මේ ආකාරයේ උපකරණයක් ලැබුණොත් එය ගලවා හොඳින් පරීක්ෂා කර බලන්න. අත් වශයෙන්ම ඒ කාලේ දියුණු තාක්ෂණයක් නොතිබුණත් ඒ වන විට පැවති තාක්ෂණයෙන් ඔවුන් ඉතාමත් හොඳින් එය ඉටු කර තිබෙනවා. විශේෂයෙන් මෙහි යාන්ත්‍රික ක්‍රමය පවා ඉතාමත් හොඳින් මඩසිල්ටු ආකාරයට සකස් කර තිබෙනවා. ඉතින් යාළුවනේ, ඔබ විචල්්‍ය දාරිත්‍රක ගැන දන්නේ නැත්නම් අපගේ මෙම YouTube channel එකේ ඉලෙක්ට්‍රොනික පාඩම් මාලාව හදාරන්න. එහි ඔබට මෙහි දක්නට ලැබෙන විචල්්‍ය දාරිත්‍රක ගැන පාඩම් මාලාවක් මම දාලා තියෙනවා. ඊට අමතරව අනෙකුත් ඉලෙක්ට්‍රොනික උපකරණ සම්බන්ධයෙන්ද එහි ඔබට ලබා ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික විද්‍යාවට ඇලුම් කරන සියලුම දෙනාට මෙම වීඩියෝ ඉතාමත් වැදගත් වේවි. මොකද ඔබට පැරණි ඉලෙක්ට්‍රොනික උපකරණවල තිබුණ ආකාරය සහ වර්තමාන ඉලෙක්ට්‍රොනික උපකරණවල තිබෙන ආකාරය යම්කිසි සංසන්දනයක් කිරීමට මෙම වීඩියෝ ඔබට ඉතාමත් ප්‍රයෝජනවත් වේවි. පැරණි ඉලෙක්ට්‍රොනික උපකරණ ඔබ භාවිතා කිරීමෙන් ඔබට විශාල අත්දැකීම් ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. මොකද එහි සකස් කර ඇති තාක්ෂණය ඉතාමත් අපූර්වට තිබෙන නිසා. ඉතින් යාළුවනේ, ඔබට මෙවැනි පැරණි උපකරණ ලැබුණොත් ඒවා නිතරම පරීක්ෂාකාරීව බලන්න. වීඩියෝ බලනකොට ගොඩක් ස්තුතියි. ඒ වගේම අපේ වීඩියෝට ලයික් කරන්න අමතක කරන්න එපා. channel එක subscribe කරන්න, bell icon එකට click කරගෙන යන්න.